Welcome to SL.THUNDER. ඔයාලත් එක්ක තියෙන්නේ SL.THUNDER YouTube channel එකත් එක්ක න අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යාසිත් සඳරුවන්. ඉතින් වෙනදා වගේ වීඩියෝ එක ගැන මුකුත් කියන්න නැහැ. පොඩි දෙයක් මුලින්ම කියන්න ඕන. ඔයා මේ වීඩියෝ එක නම් skip කරන්න එපා. හේතුව තමයි මේකේ withdrawal දෙනවා තාමත් ඒ වගේම මේකේ ඔයාට විනාඩියක් වගේ ඇතුළත මේක withdrawal කරලා ඉවරලා පොඩි time එකක් ඇතුළත මේක විකුණලා ඉවරලා වගේ බැංක් එකටම සල්ලි ගන්න පුළුවන් application එකක් ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක skip කරන්න හිතන්න එපා. මොකද පොඩි step ටිකක් කියලා දෙනවා. ඒ වගේම මේක ගොඩ දාගන්න tricks ටිකක් කියලා දෙනවා. ඉතින් මේ ඔයාට මග අරින්න පුළුවන් වීඩියෝ එක skip කරොත්. ඉතින් වීඩියෝ එක skip නොකර වීඩියෝ එකත් එක්ක දිගට පරදිලා ඉන්න සියලුම දේවල් වීඩියෝ එක withdrawal එකක් කරන් ඔයාගේ අතන සල්ලි ගන්න තැන වෙනකම්ම මම අනිවාර්යෙන් මේ වීඩියෝ ගැන දිගටම කතා කරනවා. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් වීඩියෝ එකට එන්න කලින් පොඩි දෙයක් කියන්න ඕන. ඔයා මගේ channel එකත් එක්ක තාම සම්බන්ධ වෙලා නැත්නම් පාලකින් subscribe button එක subscribe කරන්න. notification bell එකත් අමතක නොකර all දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි හෙටත් මේ වගේ වැදගත් වීඩියෝස් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ ගැන මොනවද ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න මම reply කරන්නම්. ඉතින් වැඩි කතා නොකර අපි අපේ වීඩියෝ එකට යමු. ඉතින් මම අද කතා කරන්න යන්නේ ඩෝඩෝ කොයින් කියන නැත්නම් මේ ඩෝඩෝ ෆිෂ් කියන ගේම් එක ගැන. ඉතින් මේ ගේම් එක මගේ දැන් මේ ඇප්ලිකේෂන් එක ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් මේ ඉන්ස්ටෝලේෂන් එක මම කරලා තියෙන්නේ. ඉතින් මේක ඔයාලට මගේ පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ආවම මේ ඇප්ලිකේෂන් එක කිසිම ප්‍රශ්නයක් නැතුව ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා ෆ්‍රී හම්බෙන මේකේ earning එකත් ඔයාලට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මුලින්ම මේකේ sound mute කරනවා. මොකද නැත්නම් ඔයාලට මගේ වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති හින්දා මම මේක mute කරලම තියා ගන්නවා. ඉතින් මේ link ඔයාලට අල්මත් මම කියන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ඇවිල්ලා ඊට පස්සේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව Play Store හරහා මේ ඇප්ලිකේෂන් එක ඒ link එකෙන් link වෙලා ඉවරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක shiba coin කියන coin එක earn කරන්න පුළුවන් අලුත්ම ඇප්ලිකේෂන් එකක්. මේක කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම කෙනෙකුට withdrawal ගන්න පුළුවන් විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළත. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙනවා මේකේ withdrawal ගන්න කොහොමද, මේක play කරන්නේ කොහොමද, ඒ වගේම මේක හම්බෙන coin ටික කොහොමද අපි sell කරලා අපේ bank account එකට සල්ලි ගන්න කියලා සියලුම දේවල් ටික මම අද මෙන්න මේකේ හරහා කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක skip නොකර වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් මේක play කරන්න තියෙන විදිය මම දැන් මුලින්ම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේකේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා play කියලා button එකක්. ඉතින් මේ play කියන button එක ඔයාට ඔයා මුලින් මේකේ register වුණත් ඔයාට මේක එනවා. ඉතින් මගේ දැන් මෙතන තියෙනවා gold coin 50000කට වඩා තියෙනවා. ඒ වගේම මෙතන energy ගානක් බලා ගන්න පුළුවන්. මේක හැම විනාඩි 5කට සැරයක්ම ඔයාට energy එකක් මෙතෙන්ට add වෙනවා. ඉතින් game එක play කරන්න කලින් මේකේ පොඩි මේ dashboard එකේ මම ඔයාලට හැඳින්වීමක් කරන්නම්. මුලින්ම මෙතන මේ energy තිබ්බොත් විතරයි ඔයාට game එක play කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් විනාඩි 5කට සැරයක් මෙතනට energy එකක් එකට මේ 41 කියන එකට ඇඩ් වෙනවා. ඉතින් මේකේ උපරිම කවුන්ට් එක තියෙන්නේ 50යි. ඉතින් ඉක්මනට ප්ලේ කරොත් ඒ ආයිමත් 50ක් ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් පල්ලෙහාවට බලන්න පුළුවන් මෙතන එනර්ජි ටිකේ පල්ලෙහා මෙතන යනවා ටයිම් කවුන්ට් එනවා. මෙන්න මේ ටයිම් එකෙන් තමයි අපිට අලුතෙන් මෙන්න මේ ටයිම් කවුන්ට් ඉවර වෙච්ච ගමන් මේ 41 කියන එකට එනර්ජි එකක් ඇඩ් වෙනවා. එතකොට 42ක් වෙනවා. එතකොට මේක අපිට ප්ලේ කරන්න පුළුවන් 42 වතාවක්. ඉතින් මම මේක ප්ලේ කියන බටන් එක ක්ලික් කරන්නම් මුලින්ම. ක්ලික් කරලා පස්සේ අපිට තියෙන වෙන මේකේ මෙන්න මේ මාළු අල්ලන්න. ඉතින් මාළු කියන්නේ මේකේ දැන් ඔන්නවට බලන්න පුළුවන් මේකේ බෝම්බ තියෙනවා. ඉතින් මේ බෝම්බ වලට අහු වෙන්න තියෙන්න මෙන්න මේ gold color තියෙන මාළු වැල්ලුව විතරයි අපිට gold coin හම්බෙන්නේ. ඉතින් මේක වැඩිපුර earn කරන්න ඕන අපි gold coin උයි shiba coin උයි කියන එක. ඉතින් තාම ඔයාලට මට shiba coin එක මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම මේකේ ආයිම මේ play කියන බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා මම ඔයාලට පෙන්නන්නම් මේකේ පවණක් වෙලාවට එන්නේ නැහැ. දැන් මම එක දිගට මේක shiba ගත්තු හින්දා තව මේ තියෙන shiba coin එක කොන්න මගේ shiba coin එක හම්බුනේ. ඉතින් මෙන්න මේ වැඩිපුර අපි කරන්න ඕන මෙන්න මේ shiba coin ටික එකතු කරගන්න එක. ඒ වගේම gold coin එකතු කරගන්න ඕනේ. ඉතින් ඔයාලට හිතේ gold coin එකතු කරාම මොකද අපිට තියෙන වැඩේ කියලා. ඉතින් gold coin එකතු කරාම ඔයාලට පුළුවන් මෙන්න මේක අප්ඩේට් කරගන්න. ඒ කියන්නේ මෙතනින් අපිට මාළු අල්ලන්න පුළුවන් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ gold coin 4.9ක් කියන 4900ක් pay කරලා. ඒ වගේම max deep කියන්නේ මේක ඔයාලට මේ පිටේ දිලි කොක්ක යවන්න පුළුවන්. ගොඩක් පල්ලෙහාට. ඉතින් ගොඩක් පල්ලෙහාට යද්දි ඔයාට හම් වෙන gold coins මාළු ඒ වගේම shiba coin වගේ දේවල් ගොඩක් වැඩි වෙනවා. ඉතින් මම මේක ඔයාලට මුලින්ම මෙන්න මේක අප්ඩේට් කරලා පෙන්නන්නම්. ඉතින් ඔන්න ඒක දැන් මගේ අප්ඩේට් වුණා. ඉතින් මට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් මාළු ගොඩක් එකපාර අල්ලන්න පුළුවන්.
ඉතින් මතක තියාගන්න ඕන දේ තමයි මේක අප්ඩේට් කරන්න gold coin ඕන වෙනවා. ඒ වගේම ඔයා මේකේ පළවෙනි withdrawal එක ගන්න යනවා නම් මතක ඇතුව මෙන්න මේක මතක තියාගන්න. මම මේකේ පළවෙනි withdrawal එක අරගෙන තියෙන්නේ. මම ඔයාලට ඒ සියලුම withdrawal proof පෙන්නන්න. ඉතින් මේකේ පළවෙනි එක යන්න හදනවා නම් අනිවාර්යයෙන් මෙන්න මේ max deep කියන එක අනිවාර්යෙන් 15ක් වෙනකන් අප්ඩේට් කරලා තියෙන්න ඕන. නැත්නම් ඔයාලට withdrawal එක ගන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මේක විනාඩි 10ක ඇතුළත ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මෙන්න මේ max deep කියන එක අනිවාර්යෙන් 15ක හෝ 15ට වඩා වැඩියෙන් තියෙන්න ඕන. පළවෙනි withdrawal එක දානවා නම්. ඉතින් මම ආයෙ මේ play කියන button එක click කරන්න. click කරලා ඉවරලා ආයෙත් ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට ඔන්න දැන් Shiba coin එක ගොඩක් හම්බුණා එකේ. ඉතින් මේක මතක ඇතුව මේ අන්න දැන් බෝම්බ වලට අහුනොත් Shiba coin logo එක හැලෙනවා. එතකොට අපිට coin ගන්න අඩු වෙනවා. ඉතින් මේක දැන් ඔන්න බලා ගන්න පුළුවන් Shiba coin මට කීයක් හම්බුණාද කියලා. බලමු. ඒකේ හම්බෙලා නැහැ. හේතුව තමයි අතන අපෙන් වැටිච්ච හින්දා මම ආයෙ මේක play කරන්නම්. ඉතින් මේ විදිහට ඔයාලට අර අතන තියෙන ගානත් එක play කර කර ඉන්න පුළුවන්. ඔන්න ආයෙ Shiba coin එක හම්බුණා. මේ බෝම්බ වලට අහුනොත් අපේ ආයෙමත් ඒ ගතිපු coin ටික ඔක්කොම මේ මග අරනවා. එහෙම වුණොත් ආයෙමත් ඒ ටික කවුන්ට් එකෙන් අඩු වෙනවා. මේ පාර නම් හම්බුණා වගේ බලමු කීයද කියලා. මේක පෙන්නන්නේ නැහැ තාම. දැන් මගේ withdrawal limit එක ඇවිල්ලා තියෙන නිසා තමයි මේ පෙන්නන්නේ නැත්තේ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලන්න පුළුවන්. මෙතන දැන් play කියන එකෙන් කරන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනි withdrawal එක ගන්නදී මෙන්න මේ 6.5ක් වෙන්න ඕන. ඉතින් ඒ වගේම මෙන්න මෙතන තියෙනවා withdrawal කියලා button එකක්. ඉතින් මම මෙන්න මේ withdrawal කියන button එක click කරගන්නම්. click කරගත්තට පස්සේ මගේ දැන් Shiba coin තියෙනවා 13000 ගාණක්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලන්න පුළුවන් එක Dogecoin තියෙනවා, Ethereum මේ වගේ ගොඩක් coin තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට withdraw කරන්න පුළුවන්. නැත්නම් මේක ඔයා අප්ඩේට් කරගෙන යද්දි ඔයාලට මෙන්න මේ කියන coin උත් මෙන්න මේ game එකේ earn කරගන්න පුළුවන්. ඉතින් මේක අප්ඩේට් වෙවි ටික ටික යන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් දැන් මගේ මෙන්න මේ D-fish කියන coin එක තියෙනවා මෙතන. ඒක මම තාම බැලුවේ නැහැ මොන exchange එකට withdraw කරන්න පුළුවන්ද කියලා. ඒකත් මම අනිවාර්යයෙන්ම ගේන්නම් වීඩියෝ එක. ඉතින් මම මේ withdrawal button එක click කරන්නම්. click කරාට පස්සේ මෙතනින් මම ආයෙම withdrawal කියන එක දෙන්නම්. දීලා ඉවර වුණාට පස්සේ මම මෙන්න මෙතනින් වඩ බලන්න පුළුවන්. මේක දුන්නා පස්සේ දැන් මේ මගේ දෙවනි එක ඒකින්ද තමයි මට ඉතින් දැන් withdrawal මම ගත්ත එක දිගටම. ඉතින් withdrawal ගත්ත withdrawal proof එක මම ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ මේක අනිවාර්යයෙන්ම කරන්න කිසිම කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ game එක play කරලා withdrawal ගන්න පුළුවන්. ඉතින් මම මේක withdrawal ගත්තේ මගේ Binance application එකට. ඉතින් Binance එක මම open කරගෙන ඉවරලා මම යන්නම් මගේ wallet වලට. හරි ඉතින් මම ඉන්නේ මගේ spot wallet එකේ. ඉතින් ඔයාලා බලන්න පුළුවන් පල්ලෙහා වෙන මෙතන TRX වලට පල්ලෙහා තියෙනවා SHIB කියන coin එක, SHIB කියන එක. ඉතින් ඒකේ coin 3000ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේකේ record වලට යන්න Shiba coin එක touch කරලා ඉවරලා. ඉතින් මෙතන ඔයාලා බලන්න පුළුවන් මෙතන history වලට ආවට පස්සේ මෙතන මේක පෙන්නන්නේ මම හිතන්නේ coin ගාන පෙන්නන විදිය බලමු පොඩ්ඩක්. මෙතන මේක පෙන්නන්නේ මම හිතන්නේ මේ USDT balance එක විතරයි මට පෙන්නන්නේ. ඒ වගේ තමයි මට හිතෙන්නේ මේකේ පෙන්නන්නේ. ඒ වගේ කොහොම වුණත් මෙතනින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න ඇවිල්ලා තියෙන්නේ මගේ දැන් අර මේකෙන් ගත්ත 3000ක balance එක ක්ලික් කරාට පෙන්නන්නේ නැහැ. නෑ මේක පෙන්නන්නේ නැහැ. මම හිතන්නේ කියන්නේ wallet වලට ආවලා දැන් මෙතන දැන් මේ Shiba coin 3000 මට ආවේ ඒ site එකේ මම withdraw කරපු එක. ඉතින් මේකේ withdrawal බලන්න පුළුවන් මෙතන දෙපාරක්ම ඇවිල්ලා තියෙනවා 0.01. ඒ කියන්නේ මම coin දැන් මෙතන 3000 ඒවා දෙකක් කරන් තියෙනවා. ඊයේ විතර මම මේ application එක දැම්මේ ඊයේ. ඉතින් ඒකෙන් තමයි ගත්තේ මේ Shiba coin ටික. අනික Shiba coin 3000ක් ඔයාලා දන්නවා මේක spot buy කරන්න බෑ කියලා. ඉතින් මේ site එකෙන් තමයි මේ 3000 ගත්තේ. කලින් දැන් තව 3000ක් දාලා තිනවා. ඒකේ තාම ඇවිල්ලා නැහැ. ඒකත් තව පොඩි වෙලාවක ඇතුළත අනිවාර්යයෙන්ම withdrawal දෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේ site එක මට try කරන්න. කොච්චර දවසක් තියෙද කියන්න අමාරුයි. මේක දැනට හොඳටම withdrawal දෙන site එකක් වගේම game එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මේක play කරන්න. play කරලා ඉවරලා අනිවාර්යයෙන් මේකේ earning එකක් ගන්න. ඉතින් කොහොමද කියලා කියන්න දෙයක් නැහැ. දැන් මේක Binance එකට ගන්න පුළුවන් කියන්නේ මේක වඩ විනාඩි දෙකක්වත් යන්න නැති වෙන්න මේ coin ටික වට විකුණලා සල්ලි ගන්න පුළුවන්. වගේ බැංක් එකට ඉතින් funding wallet එකට ගියා P2P ගියා. ඊට පස්සේ මෙතනින් කෙලින්ම ඔයාලට Shiba කියන එක මේ කරා sell කරා. ඉතින් මෙතනින් ඔයාලට Shiba coin ටික sell කරගෙන ඉවරලා ඔයාලට සල්ලි ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බැංක් එකට සල්ලි ගන්න. ඒකත් මම කියලා දුන්නා. ඉතින් මේක තේරුම් නැත්නම් මම මේක ගැනත් වීඩියෝ එකක් කරලා ඇති පල්ලෙහා ඒකත් ඇති ඒකත් බලන්න. ඒකෙන් මම කියලා දෙනවා සම්පූර්ණයෙන් කොහොමද ඕනම cryptocurrency එකක් විනාඩියක් වගේ කාලයක් ඇතුළත විකුණලා බැංකුවටම සල්ලි ගන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහාකින් subscribe බටන් එක ඔබට subscribe කරන්න, notification bell එක all දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි ඔයාලට ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න. ඒ වගේම මොනවා හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. වීඩියෝ කොහොමද නම් අනිවාර්යයෙන්ම comment එකක් දාලා like එකක් දාලා යාළුවන්ට බලන්න අමතක කරලා share කරන්න. හෙටත් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙමු.